අත් දෙක උස්ස ගන්න බැරුව බොහොම අමාරුවෙන් හිටියේ. කකුලෙත් ලොකු වේදනාවක් තිබුණා. මේවා මේව අල්ලන්නත් බැරුව හිටියේ. දැන් උස්සන්න පුළුවන් නේද? ඈ හොඳටම උස්සන්න පුළුවන්. කකුලේ වේදනාවක් ගියා. ආ. මෙතන නම් තියෙනවා ටිකක් හොඳේ. මෙතන තෙරපීමක් තියෙනවා ස්නායු. මේ දැන් කොහොමද ඒ කොන් දෙකෙන් කොහොමද දැනෙන්නේ? අඩුයි. ඔව්. මේ වැඩසටහන සඳහා පෙර වෙළෙන්දෙක් විදියට අද දවසේ යාමගොඩ ප්‍රදේශයේ මේ රෝගීව සිටින ජනතාවට සුවයක් ලබලා දෙන්න, ඒ රෝගීන්ට සුවයක් ලබලා දෙන්න පැමිණෙන්නට කියලා මට ආරාධනා කරා. ඒ වගේම මෙය සංවිධානය කරන්න යෙදුණු ඒ ගෞරවනීය මහා සංඝරත්නයට නමස්කාර පූර්වක ස්තුතිය පුද කරමින් සියලු දෙනාටම නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරමින් කියන වෙනවා.